හායි මැඩම්, මේ මම නසීෆගේ නංගි. මේ නසීෆා කියන්න කිව්වා එයාට සිංහල කතා කරන්න දන්නේ නෑනේ. සෝ එයාට ඔයාට thanks කරන්න ඕනේ, ගොඩක් දුරට thanks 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 කියලා කිව්වා. මේ මොනාද එයාට ඔයත් එක්ක කතා කරන්න ඕනේ, එයාට කතා කරන්න දන්නේ නෑ සිංහල. ඔයාගේ රෙකෝඩින් ඔක්කොම මම තමයි අහලා එයාට රිප්ලයි කරන්නේ. මේ අනිත් එක එයා සිල්වර් මැඩල් එකකුත් ගත්තා. ඉන්දියාවට ගියානේ. ඔයාගේ මේ ඔයාගෙන් ඉගෙන ගත්තු දේවල් තමයි ඒක. ඒකට වෙනම එයා මැඩල් එකක් ගත්තා. සිල්වර් මැඩල් එකක්. ඒකට ඔයා ගොඩාක් ස්තුති කරා එයා ඔයාට මේ ඔයා නිසා තමයි එයා ස්ටඩි කරගත්තේ කියලා. ඔයාට මේ එයාට හරි හැපිත් එක්ක අර ඔයාත් එක්ක කියා ගන්න දන්නේ නෑ. ගොඩාක් thanks madam, බොහොම ස්තුතියි. මේ අනිත් එක අර මැඩල් එකත් ඔයාගේ ක්ලාස් එකේ එයා ස්ටඩි කරපු දේවල්. ඒකට තනියෙන්ම එයාට මැඩල් තුනක් ලැබුණා. තනියෙන් ලැබුණේ ඔයාගේ ක්ලාස් එකේ එයා ස්ටඩි කරපු එක එයා තනියෙන් හැදුවා. ඒකට එයාට තනියෙන් මේ සිල්වර් මැඩල් එකක් ලැබුණා. සෝ ගොඩාක් ස්තුතියි, ගොඩාක් thanks. හරිද? මේ ඔක්කොම නසීෆා තමයි කියන්න කිව්වේ. ගොඩාක් thanks..